යුක්රේන හමුදා විසින් රුසියාවේ ආභ්‍යන්තරය ඉලක්ක කර ගනිමින් තවත් දිගුතර මිසයිල ප්‍රහාර කිහිපයක් එල්ල කර තිබෙනවා. රුසියාවේ බෙල්ගොරඩ්හි ප්‍රධාන මිසයිල සහ කාලතෝකු අධ්‍යක්ෂක මණ්ඩලයේ 13 වන අවේ ගබඩාව වෙත මෙම යුක්රේන මිසයිල ප්‍රහාර එල්ල කර ඇති බවයි වාර්තා කළේ. මේ සමග රුසියානු හමුදාවේ භාණ්ඩ ප්‍රවාහන ඩ්‍රෝනයාන රඳවා තිබූ ඩවගොරොඩ් කලාපයේ අවේ ගබඩාවකටද ප්‍රහාර එල්ල වී පවතින බවයි දැනුම් දී තිබුණේ. මේ අමෙරිකානු මිසයිල රුසියාව තුළට භාවිත කිරීමට අවසර ලබා දීමෙන් පසු එල්ල කළ දෙවන මිසයිල ප්‍රහාර මාලාව ලෙස නම් කර තිබෙනවා. යුක්රේන හමුදා විසින් ප්‍රහාරය සාර්ථක වූ බව නිවේදනය කළ අතර මෙම ගබඩා තුළ කාලතොක්කු බැරල්, මෝටාර්, ෂෙල් පෙටි, ග්‍රාඩ් ස්මර්ජ් ඔරගන් පද්ධති සඳහා මිසයිල ගබඩා කර පැවති බවයි ප්‍රකාශ කළේ. ඉස්කැන්ඩර් මිසයිල සහ උතුරු කොරියාවේ KN-23 මිසයිල සඳහා මෙය ප්‍රධාන මට්ටමේ ගබඩාවක් ලෙසද නම් කර තිබෙනවා. S-300 ගුවන්යාන නාශක මිසයිල රැසක් මෙම ගබඩා තුළ රඳවා පැවති බවයි වාර්තා කළේ. රුසියානු හමුදා බ්ලොග් අඩවි මගින් අද ප්‍රකාශ කළේ බෙල්ගොරඩ් ප්‍රදේශයේ ප්‍රධාන මිසයිල ගබඩාවක් වෙත යුක්රේන ප්‍රහාරයක් තහවුරු කරනු ලබන බව. මෙහිදී මිසයිල සහ ඩ්‍රෝන ප්‍රහාරක යානා භාවිත කරමින් මෙම ප්‍රහාරය මෙහෙවා පැවති බව ප්‍රකාශ කළා. යුක්රේන ජනපති වොලොදිමිර් සෙලෙන්ස්කී මාධ්‍ය වෙත කියා සිටියේ මෙම ප්‍රහාර සඳහා පූර්ණ අමෙරිකානු අවසය හිමිව පවතින බවයි. මේ සමග රුසියාවේ තීරණාත්මක ඉලක්ක වෙත පහර දීම සඳහා මෙම මිසයිල අඛණ්ඩව භාවිත කරනු ලබන බව පවසා තිබුණා. යුක්රේනයේ වෙත විනාශකාරී ප්‍රහාර සිදු කිරීම සඳහා රුසියාවට පවතින හැකියාවන් මේ සමග දුර්වල කරන බවයි නිවේදනය කළේ. යුද අධ්‍යයනය පිළිබඳ ජාත්‍යන්තර ආයතනය අද කියා සිටියේ රුසියාව තුළ සැලකිය යුතු මට්ටමේ හානියක් සිදු කළ හැකි අමෙරිකානු මිසයිල සංඛ්‍යාවක් යුක්රේනයේ සතුව පවතින බවයි. මේ සමග රුසියාව තුළ තීරණාත්මක ඉලක්ක 250ක් වෙත බලපෑම් කිරීමේ හැකියාව යුක්රේනය සතුව පවතින බවයි නිවේදනය කළේ. අමෙරිකාව නිවේදනය කළ නවතම යුදාධාර පැකේජයක් මගින් හයිමා සහ ATA CMS වර්ගයේ මිසයිල තවදුරටත් යුක්රේනය වෙත සපයමින් පවතින බව දැනුම් දී තිබුණා. මේ අතර යුක්රේනයේ කියව් අගනුවර අමෙරිකානු තානාපති කාර්යාලය අද දිනේ වසා තැබීමට නියමිත බව වාර්තා කළා. යුක්රේනය රුසියාවට එල්ල කළ දිගුදුර මිසයිල ප්‍රහාරවලට ප්‍රතිචාර ලෙස වඩා විනාශකාරී රුසියානු ප්‍රහාරයක් අද දිනේ සිදුවිය හැකි බවයි දැනුම් දී තිබුණේ. මේ සම්බන්ධයෙන් බුද්ධ්‍යංශ නිකුත් කළ නවතම වාර්තා පදනම් කර ගනිමින් මෙම තීරණය වෙත එළඹ පවතින බව වාර්තා කළා. මෙහිදී යුක්රේනය තුළ අමෙරිකානු ඉලක්ක වෙතද අවධානම් මතුවීමේ හැකියාවක් පවතින බවයි සඳහන් කළේ. යුක්රේනය වෙත මෙන්ම ඊට සහාය දෙන පාර්ශ්වයන්ට එරෙහිව වඩා හානිකර මට්ටමේ ප්‍රතිචාර සූදානම් කර පවතින බව රුසියාව දැනුම් දී තිබෙනවා. මෙම අනතුරු ඇඟවීම නිකුත් කර පැය කිහිපයක් ගතවීමට පෙර අමෙරිකානු මිසයිල භාවිත කරමින් යුක්රේනය විසින් රුසියාව අභ්‍යන්තරය වෙත ප්‍රහාර ආරම්භා තිබුණා. මේ සඳහා න්‍යෂ්ටික මට්ටමේ ප්‍රතිචාර දැක්වීමේ හැකියාවක් පවතින බවයි රුසියානු ආරක්ෂක කවුන්සිලයේ උපසභාපති දිමිත්‍රි මෙද්වදෙව් සඳහන් කළේ. මෙහිදී යුක්රේනය වෙත න්‍යෂ්ටික ප්‍රතිචාර පළ කිරීම සඳහා කිසිදු මට්ටමක බාධාවක්ද නොපවතින බව පවසා තිබුණා. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා A-News subscribe කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.